YouTube කියන සල්ලම්බ කරන්න පුළුවන් සුපිරිම සයිට් එකක් කියලා දන්නවනේ. අද මම කියලා දෙන්න යන්නේ AI use කරලා motivational video හදලා සල්ලම්බ කරන්න පුළුවන් සුපිරිම method එකක් ගැන. බලන්නකො මෙන්න මේ YouTube channel එක දිහා. මේ YouTube channel එක motivational short video විතරක් upload කළා මෙන්න මේ වගේ ආදායමක් උපයනවා. ඉතින් ඒවා දන්න කාරණාවක් නේ motivational videos වලට ලක්ෂ ගණන් views යනවා කියන එක. ඉතින් views කියන්නේ සල්ලි තමයි. ඉතින් අද මම කියලා දෙන්න යන method එකට පුළුවන් ලේසියෙන් මේ AI වලින් motivational short video හදලා සුපිරි ආදායමක් උපයන්න. Nice. වීඩියෝ එකට යන්න කලින් අපිව තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. නොදන්න තැනක් තිබ්බොත් අනිවාර්යෙන් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. දැන් ඉතින් වීඩියෝ හදා ගන්න motivational script එකක් නේ ඕනි. අද මම කියලා දෙන්න යන්නේ script එකක් ලියා ගන්න පුළුවන් සුපිරිම ChatGPT වගේම AI tool එකක් ගැන. tool එකේ නම තමයි BAE Chat. පල්ලෙහා description එකේ link එක ඇති. link එක click කරලා ආවට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා ඉතින් ඉස්සෙල්ලාම account එකක් හදා ගන්න ඕනේ නේ. ඒ account එක හදාගත්තට පස්සේ මෙන්න මේ AI ට කියන්න මට වචන 40ත් 50ත් අතර motivational speech එකක් ලියලා දෙන්න කියලා. ඒ කිව්ව ගමන් සුපිරි motivational speech එකක් මෙන්න මේ වාර ලියලා දෙයි. දැන් ඉතින් අපේ script එකේ වැඩේ නම් හරිනේ. දැන් තියෙන වීඩියෝ එකයි voice over එකයි හදාගන්න. videos වලට ඕනි royalty free videos ගන්න සුපිරිම site එකක් තමයි මෙන්න මේ site එක. site වල link පල්ලා description එකේ ඇති. ඔයාව site එකෙන් කැමති site එකකට ඇවිල්ලා search කරගන්න cinematic කියලා. search කරගෙන videos ගිහිල්ලා මෙතන filter දීලා vertical දෙන්න. දැන් තියෙන ඉතින් video දෙක දෙනකොට download කරගන්න එක. ඉතින් දැන් මම කියලා දෙන AI tool එකට පුළුවන් video එකයි voice over එකයි දෙකම එක සැරේ හදාගන්න. AI tool එකේ නම තමයි flicky.ai. දැන් ඉතින් මෙන්න මෙතනින් account එකකුත් හදාගෙන මෙන්න මෙතනින් new file කියන උඩ ක්ලික් කරලා මෙතනින් ඔයාලට කැමති නමක් දෙන්නකෝ. දැන් තියෙන BAE Chat එකෙන් generate කරගත්ත speech එකේ පළවෙනි වාක්‍ය මෙන්න මෙතන දෙන එක. වැඩේ හරියද? තාම නෑ. ඔයා දැකලා තියෙන්නේ motivational videos වල scenes එකෙන් scene එකට video මාරු වෙනවා. ඉතින් ඒකට අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ක්ලික් කරලා BAE Chat එකෙන් generate කරගත්ත speech එකේ දෙවෙනි වාක්‍ය දෙන එක. දැන් ඉතින් කරන්න තියෙන scene හදාගෙන වෙන වෙනම generate කරගත්ත speech එකේ වාක්‍ය දෙන එක තමයි. ඒ වැඩේ නම් හරිනේ. දැන් තියෙන්නේ අපි download කරගත්ත videos ටික Flickr ට upload කරලා Flickr එකෙන් voice over එකක් generate කරගන්න එකනේ. videos ටික upload කරගන්න මෙන්න මෙතනින් layout කියන එක click කරලා my library ගිහින් upload කරගන්න videos ටික. මේ හැම scene එකකටම වගේ video එකක් upload කරන්න අමතක කරන්න එපා. වැඩේ හරි. දැන් තියෙන voice over generate කරගන්න එකනේ. ඒකට ඔයා මෙන්න මෙතන voice over කියන එකට click කරලා කැමති mail voice එකක් දෙන්න. ඊට පස්සේ පල්ලෙන් තියෙන මෙන්න මේකට ටික් එක දාලා select දෙන්න විතරයි තියෙන්නේ. දැන් මෙන්න මෙතනින් setting ගිහිල්ලා aspect ratio එක 4:8 දීලා gap between scene එක තප්පර 2කට දෙන්නකෝ. මතක ඇතුව මෙන්න මෙතනින් subtitle line කරන්න අමතක කරන්න එපා. දැන් ඉතින් මෙන්න මෙතනින් වීඩියෝ එක download කරගන්න තමයි තියෙන්නේ. වීඩියෝ එකට background music එකකුයි හොඳ subtitle එකකුත් තිබ්බොත් හොඳයි නේද? ඉතින් copyright free music ගන්න පුළුවන් සුපිරිම තැන තමයි YouTube audio library එක. එහෙනම් ඔයා YouTube audio library එකට එන්නකෝ. ඒකේ මෙන්න මෙතන click කරලා general cinematic කියන එකට ටික් කරලා apply දෙන්නකෝ. දැන් තියෙන වීඩියෝ එකට හොඳයි කියලා හිතන music එකක් download කරගන්න එක. දැන් තියෙන වීඩියෝ එකට subtitle එකකුත් දාලා background music එකත් add කරගන්න එකනේ. ඒකට සුපිරිම tool එක තමයි CapCut. ඔයා CapCut එකට ඇවිල්ලා download කරගත්ත music එකයි video එකයි import කරගන්නකෝ. දැන් ඉතින් timeline එකට video එකයි music එකයි ඇදලා දාලා background එකේ music එක ටිකක් අඩු කරගන්න. දැන් තියෙන subtitle. ඔයාලා subtitle add කරගන්නත් CapCut ම use කරන්න පුළුවන්. subtitle add කරගන්න මෙන්න මෙතන text කියන උඩ click කරලා auto caption ගිහින් create දෙන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔටෝම subtitle උත් add වුණා. මෙතනින් ඔයා text එකට කැමති color එකකුත් දීලා හොඳ animation එකකුත් දාලා text එක adjust කරගන්න. දැන් තියෙන්නේ මෙන්න මෙතනින් export button එක click කරලා වීඩියෝ එකට හොඳයි කියලා හිතන නමකුත් දීලා export කරගන්න එක. වැඩේ හරි. Believe in yourself and never give up. You're stronger than you.
Think flexed biceps, medium light skin tone, embrace challenges as opportunities for growth. Every step forward, no matter how small, brings you closer to success. Stay focused, work hard, and don't forget to enjoy the journey. You've got this. Nice. දැන් තියෙන YouTube channel එකක් හදලා මාස 3ක් යනකම් videos upload කරන එක. කැමති නැද්ද AI වලින් animal fact YouTube channel එකක් හදලා සුපිරි ආදායමක් උපයන්න? එහෙනම් ඔය suggest කරන video බලන්නකෝ.